හත්වෙනි එපිසෝඩ් එකේදී කතා කරපු minor pentatonic scale එක ප්‍රැක්ටිස් කරන විදිය ගැන අද අපි කතා කරමු. Welcome to lead guitar for beginners episode number 8 අපි SLunprofessional. හරි. minor pentatonic scale එක වලට දැන් පුළුවන් ඇති කියලා මම හිතනවා play කරන්න. මම එකපාරක් play කරලා පෙන්නන්න. අද අපි මාත් එක්කම මේ minor pentatonic scale එක ප්‍රැක්ටිස් කරමු. හරි. මේකෙදි මම metronome එකක් යොදා ගන්නවා. මේකේ දාන්නේ tempo එක 90ට තමයි tempo එක දාලා තියෙන්නේ. හරි. මේක තමයි exercise එක. මේක මම play කරේ ස්පීඩ් එක ඩබල් කරලා මම ඒක දැන් ඩෙමොන්ස්ට්‍රේට් කරලා පෙන්නන්නම්. මේ shape එකේ පළවෙනි notes 6 ඉස්සෙල්ලාම අපි play කරනවා එක ටික් එකකදී එක note එක ගන්න. ඊට පස්සේ නැවත එක string එකක් උඩට යනවා. ඊට පස්සේ index finger එකේ තියෙන note එක දැන් පටන් ගෙන ආයෙත් notes 6ක් play කරනවා. මම play කරලා පෙන්නන්න මේ දෙකම එකට. ඒක තේරෙන්නේ නැති කියලා හිතනවා. notes 6ක් play කරා එක දිගට පල්ලෙහාට. ඊට පස්සේ string එකක් උඩට ගියා. ඊට පස්සේ index finger එකට එන note එක, ඒ කියන්නේ pentatonic scale එකේ තුන්වෙනි note එක. එකෙන් පටන් ගෙන ආයෙත් පල්ලෙහාට play කරනවා notes 6ක් pentatonic scale එකේ. දැන් අර විදිහටම අපි දැන් නැවතුනේ G string එකෙන්. දැන් ආයෙත් යනවා D string එකට. ඒකෙන් අපි පටන් ගන්නවා index finger එකේ තියෙන note එකෙන්. ඒ කියන්නේ pentatonic scale එකේ පස්වෙනි note එක. ඊට පස්සේ නැවතත් notes 6ක් පල්ලෙහාට එනවා. මම මුලින් ඉඳන් play කරොත් එහෙම. දැන් ආයෙ පාරක්. දැන් අපි නැවතුනේ B string එකෙන්. ආයෙත් යනවා G third string එකට. ඊට පස්සේ අර විදිහටම notes 6 පල්ලෙහාට play කරනවා index finger එකෙන් පටන් ගන්න. හරි. මම මුළු exercise එක play කරලා පෙන්නන්න. හරි. මේ exercise එක play කරද්දි මම තුන්වෙනි episode එකේ මට මතක විදිහට කියලා දුන්නා වගේ අපි මේ ඇඟිලි තියන්න ඕනි fretboard එකට ලම්බව. හරිද? එතකොට මම play කරන්න ඕනි එක ටික් එකකදී එක note එක. ඒක ඔළුවේ තියාගෙන. එතකොට මම right hand එක තියෙන්න ඕනි. අපි play කරන position එකේ තියෙන්න ඕනි. හරි. ඒ කරුණු ටිකත් ඔළුවේ තියාගෙන මේ exercise එක play කරමු අපි දැන් මාත් එක්කම. හරි. දැන් guitar එකයි pick එකයි ready කරගෙන මාත් එක්කම play කරමු. මම count එකක් දෙන්නම්. count එකත් එක්කම play කරන්න පටන් ගන්න. 1 2 3 4. ආයෙත් මුලින්ද 1 2 3 4. හරි. දැන් සමහර කට්ටිය ඉන්න පුළුවන් මම මේ play කරපු ස්පීඩ් එකෙන් play කරන්න බැරි. ඒක වෙලා තියෙන්නේ ඔයගොල්ලෝ ගිය එපිසෝඩ් එක බැලුවට ගිය එපිසෝඩ් එකේ ස්පීඩ් එකට ළඟා වෙලා නැහැ. ඒක ඔයාලට කරන්න පුළුවන් දේ තමයි මේ වීඩියෝ එක පෝස් කරලා මේ එක්සර්සයිස් එක ඕගොල්ලෝ මම play කරන ස්පීඩ් එකට හදාගන්න. ඒ කියන්නේ ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා ඊට පස්සේ මගේ වීඩියෝ එකට ඇවිල්ලා මේ විදියට මාත් එක්කම play කරන්න try කරන්න. හරි. දැන් මම play කරේ මේ A minor pentatonic scale එකෙන්. ඕගොල්ලන්ට පුළුවන් මේක දැන් ස්කේල් එකේ කී එක මාරු කර කර අත්හදා බලන්න මේ fretboard එක ඉවර වෙනකම්. මම චුට්ටක් ස්පීඩ් එකෙන් play කරලා පෙන්නන්නම්.
මේ විදිහට ෆ්‍රෙට්ස් ඉවරන ගමනට ප්ලේ කරන්න පුළුවන්. මම ටිකක් ස්පීඩ් ප්ලේ කරා. ඔයාලට පුළුවන් ස්පීඩ් එකේ මෙට්‍රෝනෝම් එක දාගෙන ප්ලේ කරන්න. මේක ස්පීඩ් එකේ නෙමෙයි වැදගත්. ඔයාලා හරියට පැහැදිලි නෝට්ස් ප්ලේ කරන එකයි වැදගත්. හරි. අද ලෙසන් එක ඉවරයි. අද ඔයාලට කියලා දුන්නා මම වර්ක්අවුට් සෙෂන් එකක්. අපි ඊළඟ ලෙසන් එකෙන් බලමු මේජර් පෙන්ටටොනික් ස්කේල් එක කොහොමද ප්ලේ කරන්න කියලා. එහෙනම් ජය වේවා.